හරිතින් ඔන්න දරන් ඇවිල්ලා තින අපේ මයින්ක්‍රාෆ්ට් සර්වර් සීරීස් එකේ ඊළඟ එපිසෝඩ් එක මේ 23. ඉතින් අලුත් අප්ඩේට් එක ආවා 1.18 එක. ඉතින් ඒකේ තමයි අර බිල්ඩ් හයිට් එක තියනවා දැන් එන උඩට යටට තියනවා අර කේව්ස් ටික. ඉතින් මගේ නම් තාම මම අප්ඩේට් කළා වර්ල්ඩ් එක. ඉතින් මගේ තාම තියෙන්නේ තිබ්බ ටිකමයි මේ හරියේ ස්පෝන් මේ පරණ චංක්ස් ටික ඉඳලා. ඉතින් අපි අලුත් ඒවා ගැන පස්සේ ඉස්සරහට බලමු. ඉතින් අද තියෙනවා ඊට කලින් කරන්න වෙන වැඩක්. ඒ තමයි දැන් අපිට අලුත් චංක්ස් ටික හොයාගෙන යන්න ටිකක් දුර යන්න වෙනවානේ. ඉතින් ඒක හින්දා අපි අද යන් NCT එකක් හොයාගන්න. මොකද NCT එකක් හොයාගෙන එතනින් අපිට පුළුවන් මේ ලයිට් ට්‍රැක්ක් හොයාගන්න. එතකොට ලයිට් ට්‍රැක් අරගෙන අපිට පුළුවන් මේ මොකද්ද උඩින් යන්න. ඉතින් මේ ලයිට් ට්‍රැක කියන්නේ ඔයගොල්ලෝ දැන් කළා තියෙ මෙන්න මෙතන අපිට මේ චෙස් ප්ලේට් එක වෙනුවට දාගන්න පුළුවන් මේකක් පොඩි නම් තටු දෙයක් වගේ එකක් අපිට ඒක දාගෙන උඩින් යන්න පුළුවන්. ඉතින් මයින්ක්‍රාෆ්ට් එකේ ඔයගොල්ලෝ දැකලා සමහරු මේක පියාඹනවා හැම තීවඩේ කරන්නේ ටූල් එක පාවිච්චි කරලා. ඒක තියෙන්නේ NCT එකක. ඉතින් අපි ඒකට යන්න ඕනේ N dimension එකට. යන්කෝ. ඉතින් මේ ඒත් එකම කියන්න ඕනේ මගේ මේ ලෙවල්ස් අඩු වෙලා ඇති ඔයගොල්ලන්ට පේනවා ඇති ටිකක් අඩු වෙලා තියෙනවා. මම මොකද මගේ ටූල්ස් ටික අයිපාරක් එන්චාන්ට් කළා. මට මේ කඩුවට ලූටින් 3 දාගත්තා. ඉතින් ඒකයි. දැන් මේක ලූටින් 3 තියෙනවා මේ කඩුවේ. ඔව් ඒ ටික හැමයි. ඊළඟට මම ටූල්ස් ටික රිපෙයාර් කරගත්තා. ඉතින් අපි එහෙනම් දැන් යන් එන්ඩ් එකට ආයි පාරක්. ඉතින් අපි කලින් අර හදපු පෝටල් එක ඇති අතන කලින් හැදිච්ච පෝටල් එක අන්න අතන. ඉතින් අපි ඒකෙන් ගිහිල්ලා ඒක නෙමෙයි ඊට කලින් තියෙන තව දෙයක් අන්න අතන තියෙනවානේ අර මකර බිත්තරේ. ඕක අපිට ගලව ගන්න පුළුවන්. ඕක ගලවන්න මන් දන්න විදිහට මේ බෙඩ් රොක් එක අපිට කඩන්න පුළුවන්. ඉස්සර නම් පුළුවන් දැන් පුළුවන් දන්නේ නැහැ. දැන් ඒක පස්සේ බලමුකෝ. මට මතක විදිහට ওই තියෙන බෙඩ් රොක් ටික මයින් කරන්න පුළුවන්. ඒ ටික මයින් කළාම කුඩු වෙලා යනවා. ඒක ගන්න බෑ මයින් කළා. සිල් ටච් තිබ්බත්. ඉතින් මේ අපිනම් යන් NCT එකකට. ඉතින් NCT එකත් අර සාමාන්‍ය ස්ට්‍රක්චර් එකක් වගේ තමයි. ඒක ලෝඩ් වෙන්නේ නේ රෑන්ඩම් තැන් වලින්. ඉතින් හොයාගෙන යන්න ඕන එකක්. මේ එන්ඩ් එකේ තියෙන අවුල තමයි මෙන්න මේ කෙලවරෙන් පල්ලෙහාට වැටුනොත් ඉවරයි ඔක්කොම. ඒ කියන්නේ කොහොම කළත් ඉවරයි ඒ ටික. ඉතින් මේ මම කලින් මෙතෙන්ට ආවා. ඇවිල්ලා අන්න හරිද පාලම කුට් ටිකක් හදලා බැලුවා. ඉතින් මේ තියෙන මම ඒ කලින් හදපු පාලම. හරි එහෙනම් අපි ඉතින් මෙතනින් ගිහිල්ලා මේ ඉස්සරහට යන් මන්නේ ජුට්ට මේ පැත්තට ඇවිල්ලා බැලුවා මෙතන ඉහට මොකක් තියෙන්නේ කියලා. සිංහල තියෙන පොඩි පා වෙන දූපතක්. ඉතින් මේක යනකොට පුළුවන් තරම් shift එක ඔබාගෙන යන්න. මොකද එතකොට මේ අපි වැටෙන්නේ කෙලවරින් පල්ලෙහාට. ඔයිට මෙහෙම යන්න පුළුවන්. ඊළඟට අපි අර පැත්තට සදුම් පාලම අනිවාර්යෙන් shift එක press කරගෙන ඉන්න. මේ shift එක ඔබාගෙන ඉන්න. නැත්තම් මේ වැඩේ කරන්න බෑ. speed bridging වගේ වෙනක් කරන්න යන්න එපා. මේ කුඩ වැටුනොත් ඉවරයි. සහ ඉතින් මේකට ඕන flying machine එකක් පාවිච්චි කරන්න පුළුවන් අපිට. මොනවා හරි good. ඉතින් මේ විදිහට අපිට දැන් යන්න තමයි තියෙන්නේ මේක හොයාගෙන එක පැත්තකට. මෙහෙනම් ගිහිල්ලා බලමු තව ටිකක් ඉස්සරහට ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. හරි ඉතින් මේ දැන් මේ දෙ ටික දුරක් ආවා. යම් බලන්න මේ පැත්තට මම ඉතින් මේ එන්ඩ පර්ස් විසි කර කර තමයි ආවේ. යම් බලන්න මෙහෙට. ඉතින් මේ NCT එක කියන්නේ නිකන් අහසේ පාවෙන 아무තු නිකන් මේ මෙන්න මේ ගහ
මේ ගස් තියෙනවා වගේම මේ ස්ට්‍රක්චර් එකක් මේ දූපත් ළඟ ස්පෝන් වෙන ඉතින් ඒකෙත් තියෙනවා මේ දේවල් දෙකක් එකක් තියෙනවා normal density අනිත් එක තියෙනවා පොඩි නැවක් වගේ තියෙන අර තියෙන අන්න තියෙනවා density එකක් මේකේ තියෙනවා නැවක් වගේ එකක් අන්නේ නැව නැත්තම් වැඩක් නැහැ density එකෙන් ඉතින් density එකකට හොඳයි මේ උනාට මොනවාද ශල්ක box එහෙම ගන්න හොඳයි නැතුව light එක නැහැ නැව නැති එකේ යන් බලන්න නැවක් මේකේ තියෙනවා නැවක් නැහැ අපොයි ඉවරයි මෙන්න මේකක් වැදුනහම අපි පා වෙන්න ගන්නවා අනවන අර අපිට පා වෙන ඉෆෙක්ට් එකක් එනවා ඉතින් මේ තියෙන එක NCT එකක් අපි මේක රීඩ් කරන්න යන්කෝ අනේ the city at the end of the game achievement එක unlock වුණා අපි ඉවරනකන් ඉඳලා ගිහිල්ලා මෙයා ඉවරයක් කළා දාමු ඉතින් මේ මේ ඉන්නේ ශල්කර්ස් මේගොල්ලොන්ගෙන් තමයි ශල්ක box කියන එක හම්බෙන්නේ ඒක නිකන් portable ගෙනියන්න පුළුවන් මේකක් මොකද්ද අන්න හරි ඒක නිකන් portable අරගෙන යන්න පුළුවන් පොඩි chest එකක් වගේ එකක් ඉතින් මේකගොල්ලන්ගෙන් shell දෙකක් ඕන වෙනවා ඒකට හරි මේ තියෙන එකක් ඉතින් මේ කඩුවේ looting තියෙනවා ඒකයි මේ හම්බෙන්නේ මේක පොඩි NCT එකක් නිකන් ශල්කස් ඇත්තේ අන්න යා ටෙලිපෝට් වුණා වෙන කොහෙට හරි මේක ඉතින් මෙහෙම මේ කන්දක් වගේ තියෙනවා අපිට මේකෙන් නැගගෙන යන්න පුළුවන් උඩට හරි යා ටෙලිපෝට් වුණා කොහෙට හරි එළියට මං හිතන්නේ මේවා සාමාන්‍යයෙන් හොඳ ලූට් එකක් තියෙනවා සහනි මේ කොහොමද ගේම් එකේ ලූට් හොඳටම තියෙන ස්ට්‍රක්චර් එක NCT එක අපි ඉතින් මේක රේට් කළා ඒ කියන්නේ මේකේ තියෙන ඒවා ටික අරගෙන එතන ගුඩ නැග ගන්න බෑනේ අපි යන් ඊළඟට මොකද්ද මේ මේකක් නැවක් තියෙන NCT එකක් හොයාගන්න ඉන්කෙනෙක් ඇටැක් කළා නම් හරි අපිට යන්න පුළුවන් උඩටම හරි හරි අපිට උඩටම යන්න පුළුවන් වෙයි මේ තියෙන NCT chest එක මේක වෙන මේ OP chest එකක් මගේ unbreaking 3 curse of vanishing තියෙනවා efficiency 5 මට අයන් පික් එකක් හදපු එකට මේකක් හම්බුණා. ෆයර් ස්පෙක්ට් ෂාප්නස් 4 gold තියෙනවා. diamond තියෙනවා. අනේ achievement එක තමයි. ඉතින් මගේ මේ achievements ටික reset වෙලා තියෙනවා මේකේ. මම අර characters එහෙට මෙහෙට මාරු කළා මොකරි කීස්සක් වෙලා. ඉතින් ඒකයි මේ හැම වෙන්නේ. දැන් මෙතන ඇතුලේදී මේකක් වැදුනොත් එහෙම ඉවරයි. මම ආවේ මෙන්න මේ මේගොල්ලෝ ටිකක් අරන් යන්න. වහලේ මොකුත් නැහෙනි. ඌ. කත්තේ උනි. හරි ආයිවරයි. ආයි පාරක් වදින්න ඉස්සෙල්ලා අපි යන් ඇතුළට. අපේ හෙල්ත් එක අඩු වෙනවා. කොහොම හරි කරලා මේ ශල්කස් ටික ගන්න ඕනේ දැන් මට මතක විදිහට මේකේ වතුර බකට් එකක් තිබ්බොත් නම් හරිද ඔතම වතුර බකට් එකක් අරන් ඇවිල්ලා නැහැ අප්පා අපි ටෙලිපෝට් වුණා එළියට ආයි පාරක් ආමි හරි
ඉතින් මේ හම්බෙන්නේ මේ පෝෂන් ඉෆෙක්ට් එකක් ලෙවිටේෂන් මේක අපිට වෙන මොකකින්වත් ගන්න බෑ මේක ගන්න අනිවාර්යෙන් මේ ශල්ක කෙනෙක්ම ඉන්න ඕනේ ඉතින් මේක මේ අපිට ඕන වෙන තව එක තැනකදී ඒ තමයි මේ ගේම් එකේ අන්තිම achievement එකක් තියෙනවා මොකක් හරි පෝෂන්ස් ටික ඔක්කොම එකපාර පෝෂන් ඉෆෙක්ට්ස් ඔක්කොම ටික ගන්න කියලා එකක් ඉතින් ඒ achievement එකට අපිට මේක ඕන වෙනවා ඉතින් ඒකට අපි මේ ශල්ක කෙනෙක් ගෙනියන්න වෙන ඕවර් වර්ල්ඩ් එකට මොකද අපි ඒක කරන්න ඕනේ වත් මේ ඉතින් අපිට තියෙනවා ඉෆෙක්ට්ස් දෙක තුනක් දාගන්න ඉෆෙක්ට්ස් ටික ඔක්කොම ඇඩ් කරගන්න නම් මේක මේකේ ඉඳන් බෑ ඒ කියන්නේ මොකද මේ end එකේ ඉඳන් බෑ වැඩි කරන්න අපිට යන්න වෙනවා ඕවර් වර්ල්ඩ් එකට මොකද ආපු ආයි වැදුනා ඉතින් එහෙනම් මේ ෆයිට් එක අර එක බෝලයක් අතන එළිය කරගෙන මෙන්න එකක් වැටලා තියෙනවා හරි මෙන්න දැන් මේ ටික ඉවර කරගෙන ගිහිල්ලා ආයියන් නැවක් තියෙන එන්සිටි එකක් හොයාගෙන මේක ඉවර වෙන්නේ නැද්ද මේ ඉෆෙක්ට් එක ආන්න හරි අපි යටට මාවා යන්කෝ ආයි උඩට මෙන්න මෙම ගිහිල්ලා අපිට පුළුවන් ඉවරයක් කරා පිටේ යටකට ගියා නම් හරි ඉතින් මම හිතන්නේ මේකේ ඉන්න ගොඩක් කට්ටිය අපි අල්ලගත්තා කමන්නේ මේ තුනක් තියෙනවා තව එකක් ගත්තා නම් ඇති අමේන්නේ හරි ඉතින් එහෙනම් අපි දැන් යන් තව නැවක් තියෙන එන්සිටියක් හොයාගෙන ඉතින් මට මේ මම දැක්ක තියෙන එක තැනක මේක මේ එන්සිටි ස්පෝන් වෙන්නේ මෙහෙම තනි රෝ එකකට කියලා ඉතින් කියන්නේ මෙතන ඉඳන් එක x axis එක නැත්නම් y axis එකට ගියාම එන්සිටියක් හොයාගෙන යන්න පුළුවන් කියලා ඉතින් එහෙනම් අපි බලමු එහෙම ගිහිල්ලා මේ අපිට එන්සිටි එකක් හොයාගන්න පුළුවන් වෙයිද කියලා තව නැවක් තියෙන හරි ඉතින් මේ මන්ද මෙහෙම එනකොට මට හම්බුණා මෙන්න මෙහෙම අයිටම් එකක් මේක තියෙන්නේ මේ මැද දූපතක ඉතින් මේ මේවා අර end portal එකේ මැද end portal එකට මේ link වෙලා තියෙන gateways ඒ කියන්නේ අපිට මේවා මේ world එකේ තැන තැන තියෙනවා අපිට මේවෙන් ආයි පාරක් මුලට යන්න පුළුවන් ආයි අපි නැත්තම් මේ end එකට ආපු තැනට යනකම් යන්න ඕනේ වෙන්නේ නැහැ ඉතින් හරි එහෙනම් අපි තව NCT එකක් හම්බෙනකම් ගිහිල්ලා NCT එකක් හම්බුනහම බලමු ඊළඟට මොකද කරන්න කියලා හරි ඉතින් මේ මම දැන් මෙහෙම තව බ්ලොක් 500ක් විතර ආවා අන්න තියෙනවා අර මං අර කිව්ව නැව ඉතින් මේ තියෙන ලොකු NCT එකක් ඕගොල්ලන් පේනවා ඇති ඉතින් මේ NCT එකේ කෙලවරේ තමයි නැව තියෙන්නේ ඉතින් අපි එහෙනම් දැන් ගිහිල්ලා බලමු NCT එකට මොකද වෙන්නේ කියලා ඉතින් මේකේ අපි හතන යටින් තමයි යන්න ඕනේ මේකේ මෙතන බලක්ද එන්ඩපර්ල් එකක් ගත්තා නම් හරි මම එන්ඩපර්ල් ටික ඉවරයි කො මෑඩි නෑ මේකට තව දාගන්න ඕනේ ස්මයිට් 5 කියලා තියෙනවා එන්චාන්ට්මන්ට් එකක් ඒක කද මේ ලූටින් එක වැඩ නැත්තේ ඉතින් එන්න බලලා ඉන්ඩපල් දෙයක් හම්බෙලා ඉතින් හරි එහෙනම් අපි දැන් යම් එහා පැත්තට ඉතින් මේ තියෙන NCT එක අපි කලින් ගිය ජාති එකක් නෙමෙයි මේක නියම් වටේට වටේට බෙදිලා ගියපු NCT එකක් මේ NCT එකෙත් තියෙනවා හොඳ ලූට් එකක් මෙතන ඉන්නවා දෙන්නේ මේගොල්ලෝ මේ ෂෙල් එක වහගත්තට පස්සේ මේගොල්ලන් ඩැමේජ් කරනකොට එන ඩැමේජ් ටිකක් අඩුයි. මෙයාගේ ෂෙල් එක ගන්න ඕනේ.
හරි එතනින් ගියාම මෙතන අර විදිහම තමයි ඉතින් මේ තියෙන end stone සහ මේ තියෙන chorus fruit අරගෙන ඒවෙන් හදන මොකක් හරි එකක් එක glass තියෙන්නේ යංගෝ මෙතනින් ආයි මෙතන තියෙනත් අර අර වගේම තනක් අර කලින් අපි ගියා වගේම තනක් ශල්කස් පිරලා තියෙන ඉතින් මේ ටික ගන්න පස්සේ වෙලාවක යමු අපි මේගොල්ලන්ගේ උදව්වෙන් උඩටම ගිහින් අපි යන් නැවට ඉන්ඩපර්ස් එකයි තියෙන්නේ නැවෙත් ඉන්න ශල්කස්ලා හතර දෙනෙක්ද කොහෙද ඉතින් මේක මේ යනකොට බලාගෙන යන්න ඕනේ අපි මේ හෙල්ත් එක අඩු වෙන්න පුළුවන් අනවට යන්නේ අර පැත්තෙන්නේ උඩට මයන්කෝ ගි උඩ තියෙන හොඳ ලූට් එකක් ඒක අරගෙන ඉන්නේ හරි අපි ඉන්නේ වහලේ උඩද ඉතින් අර තියෙන්නේ නැව නැවට යන්න එන්ඩ පර්ල් එකකුත් තියාගෙන යන් කද ෂුවර් නෑ මේකේ කවුත් එහෙම අපි වැටේ මේතනින් වතුර බකට් යන්නේ නැහැ මං ගාව. හරි. ওই නැව ඇතුලේ තමයි තියෙන්නේ අර මං මෙච්චර ලකියපු ලයිට් ට්‍රැකර්. ඉතින් ලයිට් ට්‍රැකර් අරගෙන අපි යන් දැන් අපිට යන්න රිටර්න් පෝටල් එක හොයාගන්නත් වෙනවා. මට ෂුවර් නෑ මගේ රෙන්ඩරින් වෙන ස්පීඩ් එක මේ ලයිට් ට්‍රැකර්ට ඇති වේද කියලා කමන්නේ බලමුකෝ. තියෙන්නේ. එන්ඩ පර්ල් එකක් ගහමුද මට බයයි. ඉතින් මොකද මේ වැටුනොත් වොයිඩ් එක ඉවරයි ඔක්කොම මොකද මේ නැව තියෙන වොයිඩ් එකේ ඉතින් අපි මේ මොකද ඕවර් වර්ල්ඩ් එකෙත් නැව තියෙන අපි ඒව හොයාගෙන යන්නත් ඕනේ අන්න ආරය ඇක්ටිව් වුණා ශීල්ඩෙන් බ්ලොක් කරගෙන අතිමු හරි ඒ කොහෙන්න කෙනෙදයි පටගාල යන්න නැව ඇතුළට ඉතින් මෙන්න තියෙනවා පෝෂන් බ්‍රූවිං ස්ටෑන්ඩ් එකක් අපිට මේක ඕන කරන්නේ ආවෙති ඉන්ස්ටන්ට් හෙල්ත් දෙකක් තියෙනවා ඉතින් මේ මගේ achievements වෙන්න එක ගැන වැඩි ගණන් ගන්න එපා මගේ මේ මොකක් මම අර මේකේ ඔප්ටිෆයින් දාලා මොකක් හරි කරලා මගේ achievements ටික අයිපාරක් ගිහින් තියෙන සමහර ඒවා සමහර මුල ගත් achievements අප්පා සෑඩල් එකක් තිබ්බා හරි ආතිවරයි ප්‍රොජෙක්ටර් ප්‍රොටෙක්ෂන් 4 අන්බ්‍රේකින් 3 ෂාප්නස් අන්බ්‍රේකින් ස්විච් පින්ග් එජ් මෙතන තියෙනවා ගෝල්ඩ් තව ටිකක් සෑඩල් එකක් තියෙනවා සහ මෙන්න තියෙනවා අපි මෙච්චර ලහවාගෙන අප අයිටම් එක ලයිට් එකක් ස්කයිස් ද ලිමිට් මේ ගේම් එකේ තියෙන අගම හරි තියෙන achievement එකක් එනවාට අපි මුල achievements ගොඩක් ඒවා කරලා නැහැ ඒුණාට කමන්නේ අපි brewing stand game එකම තියමු ඉතින් මෙන්න තියෙන අපේ light track අපිට දැන් මේක දාගත්තා rocket ටිකක් අතර ගත්තා අපිට දැන් පියාමල යන්න පුළුවන් ඉතින් මේක පියාමන්නේ මෙන්න මෙහෙමයි අපි F3 නෙමෙයි F5 menu එකට ගියොත් මම මෙහෙම උඩ පැනලා ආයි space එක බද්දි ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙයා නිකන් එකපාරටම බුදිය ගන්න වගේ animation එකක් වෙනවා මෙන්න මෙහෙම ඉතින් animation එක ඒක තමයි flying animation එක. ඉතින් ඒක active වෙච්ච වෙලාව තමයි අපි පියාඹන්නේ. ඉතින් අපිට උලන් මෙහෙම ගිහිල්ලා අන්නාම glide වෙන්න. ඉතින් glide මේ මෙහෙම යන්න පුළුවන්. දැන් මෙහෙම ගිහිල්ලා අන්නාම වෙන්න පුළුවන්. සහ මෙන්න මෙතන මකරෙක්ගේ ඔළුවක් තියෙනවා. අපි ඒක ගලව ගන්නත් ඕනේ. ඒකත් ගලව ගමු. අංගා වෙන building blocks නෑ. අපි lee වලින් තමයි build කරන්න වෙන්නේ. මෙතන මකරෙක්ගේ ඔළුවක් තියෙනවා මේකට රෙඩ් ස්ටෝන් සප්ලයි එකක් දුන්නට පස්සේ
මේ ඔලුව හෙල්ලෙනවා. මේ තියෙන්නේ මකරාගේ ඔලුව. මේ එන්ඩර් ඩ්‍රැගන් ඔලුවම තමයි කියලා තමයි කියන්නේ කොහොමද දන්නේ අපි මේකත් ගලව ගමු. සිල්ට් ටච් කරන්න වෙයි. හරි. ඔන්න මකරාගේ ඔලුවක් තියෙනවා දැන් අපිට. ලයිට් ට්‍රැක තියෙනවා. ඉතින් එහෙනම් අපි දැන් යම් බලමු මෙතනින් පැනලා මට යා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් බලමු. ඔන්න පැනන නැහැ බ්‍රේක් ගන්න නවතින්න පුළුවන්. දැන් අපිට ලයිට් ට්‍රැකින් පියාඹල යන්න පුළුවන්. අපි දැන් හොයාගන්න ඕනේ අර එන්ඩ් ගේට්වේ එකක්. අර මේ අර මද තියෙන පෝටල් එකක්. ඉතින් හොයාගන්න මේ පැත්තට යම් බලන්න. මට අර පෝටල් එකේ මේ තැන මේවා කරගන්න බැරි වුණා. තියෙන තව එන් සිටි එකක්. මේදි අපි කලින් ආපු එක නෙමෙයි නේද? නෑ මේක හර කොඩි තියනවා. ඉතින් අපිට දැන් බලව මෙන්න මෙව ගිහිල්ලා මෙන්න මේ අනිත් පැත්ත හැල්ලා බලලා මෙන්න මේක ඇතුලෙන් යන්න. ඉතින් මේක ඇතුලෙන් යන්න මං ගාව ට්‍රැප් ඩෝ එකක් නෑ. මොකද්ද ඒකලි? අපි මේ ටික ඔක්කොම හරව ගත්ත ප්ලැන්ක්ස් වලට මෙන්නවම තිබ්බා. තියෙන ප්‍රෙෂර් ප්ලේට් එක ට්‍රැප් ඩෝ එක හදන්නේ කොහොමද? රෙඩ් ස්ටෝන් ඕක් ට්‍රැප් ඩෝස් ට්‍රැප් ඩෝ දෙකක් හදාගත්තා. අපි නිකන් මෙතනින් ගිහිල්ලා දැන්ට යන්න විතරක් එක හදාගමු. අපිට ඉතින් ඕනනම් ලයිට් රින් ඇවිල්ලා මෙහෙම රින් ගන්න පුළුවන් මේ කසට. හරි ට්‍රැප් ඩෝ එක තිබ්බා. මේක ඕනේ. ඔන්න එහෙනම් අපි යන් අහවැත්තට. හරි අපි දැන් ඉන්නේ අපි එන්ඩ් එකේ ආයි පාරක්. මෙන්න මේ මාවා. ඔන්නෝම නෑ. ඔහම ගියා. උඩ පැනලා උඩදී ස්පේස් එක ඔබලා ක්ලික් කරාම මෙන්න මේ අපිට උඩ යන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය මෙහෙම ඇවිල්ලා මේ ලයිට් එක අරගෙන ඊට පස්සේ මකරව ඩිෆීට් කරනවා. මොකද එතකොට ලේසි වැඩි. ඌ මට ඔකෙන් පයින් ඕනේ නැහැ. ඊළඟට තියෙනවා මෙන්න මේ වැඩි. අපිට පුළුවන් මෙන්න මේ ටෝච් එකක් ගත්තොත් පිකා විඩ තියෙනවා. ඉඩ නම් තියෙනවා. එන්ඩේට වැටෙනවානේ. මට මතක නැහැ මේකේ මොකක් හරි කළ මොකක්ද දෙවන්නේ. හරි ඔය තියෙන්නේ කරන විදිය. බිත්තරේ කඩන්න ඕනේ. බිත්තරේ කැඩුවට පස්සේ බිත්තරේ මෙන්න මෙහෙම එළියට වැටෙනවා. ඊට පස්සේ අපි ටෝච් එකක් ගහලා ඒ ටෝච් එකෙන් අපිට පුළුවන් ඒ බිත්තරේයි ගන්න. ටෝච් එකක් ගන්න ක්‍රමයක් නැද්ද? හන්. ඉතින් මේ වැටෙන ඒවා මේක හරහා වැටෙන බ්ලොක්ස් ඒවා වැටෙන්නේ අපේ ස්පෝන් බ්ලොක් එක උඩට. අපිට පුළුවන් මෙන්න මෙහ මේකට යටින් මේක කඩලා ඊරෙඩි ටෝච් එකක් තියලා මේ බ්ලොක් එක කඩන්න. අන්න එහෙම බිත්තරේ වැටෙනවා. The next generation achievement එකක් ලොකුනා. එහෙනම් අපි දැන් යන් මම මේකට අන්බ්‍රේකින් දාගන්න ඕනේ වෙන මොකුත් කරන්න කලින්. ඉතින් එහෙනම් ඒක තමයි අපේ ලයිට් ට්‍රැකේ වැඩි. කාලයිමු. මොකද දෙවුනි? අපිට පුළුවන් අපිට ලැග් වෙලා ගියා. දැන් පුළුවන් ඉතින් අපිට මෙන්න මෙහෙම මේකෙන් ඕන තැනකට ඉක්මනට යන්න. මම හිතන්නේ මේ පැත්ත නම් මේ ලෝඩ් වෙච්චා. ඉතින් මේ වර්ල්ඩ් එක ලෝඩ් වෙලා නැහැ ගණන් ගන්න එපා මගේ. මේ මැෂින් එක ස්ලෝ එකයි ඔය. මේ තියෙන අපේ අයිස් ෆැක්ටරි එක අපි අර හදපු. අර තියෙන අපේ කැස්බෑ දූපත. කැස්බෑව ටික ඉන්නවා ඒකේ. ඉතින් දැන් ඉතින් අපිට මෙහෙම යන්න පුළුවන්. ඒක හින්දා
අන්න අපි අයන් ෆාම් එක ගොලම් කෙනෙකුත් ඉන්නවා. ඉතින් අපිට මේ විදිහට දැන් වර්ල්ඩ් එකේ ලේසියෙන් පියාඹලා යන්න පුළුවන්. මෙහෙම පල්ලෙහාට බාද්දි මෙම අනිත් පැත්තට හැරුණාම හිමීට ස්ලෝ එකේ ලෑන්ඩ් කරනවා. ඉතින් අන්න හරි. ඉතින් එහෙනම් මේක තමයි මේ වීඩියෝ එක. ඉතින් වීඩියෝ හොඳට ලයික් එකක් දාන්න, මට කියන්න තියෙන කමෙන්ට් එකක් දාලා කියන්න. මතක තුව අපේ channel එක subscribe කරන්න. දිගටම එකතු වෙන්න. මේ Mybot official. Bye.